හායි උදාර ප්‍රොඩක්ෂන් අපි ඔයාලට අද අරන් ආවේ EV Motor Show 2026 video එකක්. ඉතින් මේ මෝටර් ෂෝ එක තියෙන්නේ ජූනි 26, 27, 28 කියන දවස් තුනේ තමා තියෙන්නේ BMICH එකේ. ටිකට් එක වෙන්නේ රුපියල් 300යි. ඉතින් මේ මෝටර් ෂෝ එකේ තියෙන්නේ ඔක්කොම ඉලෙක්ට්‍රික් වෙහිකල්ස් තමා තියෙන්නේ. බයික්, කාර්, ත්‍රී වීල් වගේ ඉලෙක්ට්‍රික් වෙහිකල්ස් තමා තියෙන්නේ. ඉතින් මෙතන ටිකට් එක වෙන්නේ මං කිව්වා වගේම රුපියල් 300යි. ඉතින් ටිකට් එක අරන් ඔයගොල්ලන්ට ඇතුළට ගියාම ඉතින් ඕන තරම් වාහන තියෙනවා බලන්න. යාඩියා ඔය වගේ BYD වාහන, ඉතින් ඔය වගේ බ්‍රෑන්ඩ් වල වාහන තියෙනවා. ඉතින් මේ විදිහේ e-scooty, e-bike තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ e-bike test run එකකුත් යන්න පුළුවන්. තව මේ වගේ 3 wheel, තව මේ වගේ ජීප් තියෙනවා ඔයාලට මෙතන බලන්න. එක එක බ්‍රෑන්ඩ් වල වාහන තමා මෙතන තියෙන්නේ. ඉතින් ඔයාලට මෙතන තියෙන වාහන ෆිනෑන්ස් කම්පැනි හරහා ලීසින් දාගන්න පුළුවන්. ඉතින් ඒ කම්පැනිස් තියෙනවා. ඒ විතරක් නෙමේ වාහනවල ඔය කොටස්, ඒ වගේ දේවලුත් ඔයාලට මෙතන තවත් බලන්න පුළුවන්. තව වාහන චාර්ජ් කරන ඒ චාර්ජ් බැටරි චාර්ජිං පොයින්ට්ස් ගැන ඔයාලට මෙතනට ආවොත් දැනගන්න පුළුවන්. ඉතින් ගොඩාක් ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා මේ සැරේ වාහනවල. ඔයාලට ජූනි 26, 27, 28 කියන දවස් තුනේ BMICH එකට ආවොත් මේ වාහන බලන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ප්‍රදර්ශනයට ආවොත් මේ ඊ වාහන ගැන විස්තර දැනගන්න පුළුවන්. ඉතින් එයාලා මේ වාහන ගැන විස්තර ඔයාලට සම්පූර්ණයෙන්ම කියනවා. තව ඔයාලට මේ වාහන ඔපරේට් කරන විදිහ ඒ දේවල් මෙතනට ආවොත් දැනගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ මෝටර් ෂෝ එකෙන් වාහනයක් පර්චේස් කරනවා නම්, වෙහිකල් එකක් පර්චේස් කරනවා නම් ඔයාලට මෙතනින් ඩිස්කවුන්ට් එකකුත් හම්බ වෙනවා. ඉතින් ඒකත් ඔයාලට මතක් කරන්න ඕනේ. ඉතින් ඔයාලා 2026 අවුරුද්දේ වාහනයක් ගන්න ඉන්නවා නම් ඉතින් මේ තමයි ඔයාලට හොඳම චාන්ස් එක. ඔයා ඊ වෙහිකල් එකට ආසයි නම්, ඉලෙක්ට්‍රික් වාහනයක් ගන්න හිතන් ඉන්නවා නම් ඔයාලට පුළුවන් මෙතනට ඇවිල්ලා අලුත්ම වාහනයක් ගන්න. ඉතින් ඔයා ගන්න වාහනේට ලීසින් එකක් දාගන්න. ඉතින් ඒ ගැන විස්තර දැනගන්න, වාහනේ මොඩල් එක ඒ දේවල් ගැන ඔක්කොම දැනගන්න පුළුවන් මේ මෝටර් ෂෝ එකට ආවොත්. ජූනි 26, 27, 28 කියන දවස් තුනේ තමා මේ මෝටර් ෂෝ එක තියෙන්නේ. ඉතින් ඔයාලට ආරාධනා කරනවා මේ මෝටර් ෂෝ එකට එන්න කියලා. ඉතින් ඔයාලට මෙතනට ආවොත් අලුතින් ලොන්ච් කරන වාහන ගැන බලන්න පුළුවන්. මේ වගේ ලොන්චින් ඉවෙන්ට් වලටත් ඉන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ දවස් තුනේ තමා මේ එක්සිබිෂන් එක තියෙන්නේ. ඉතින් ඔයා වාහනයක් ගන්න හිතන් ඉන්න කෙනෙක් නම් එන්න ඇවිත් බලන්න. ඉතින් මං කිව්වා වගේ මේ තියෙන ෆිනෑන්ස් කම්පැනි, සිංගර් ෆිනෑන්ස්, LB finance, එතකොට DFCC, ඒ වගේ ෆිනෑන්ස් කම්පැනිස් තියෙනවා සහ බැංක් තියෙනවා. ඉතින් ඔයාලට ඒ ලීසින් වලට අවශ්‍ය දේවල් මෙතන ඇවිල්ලා ඒගොල්ලොත් එක්ක කතා කරලා බලලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක දිගටම බලන්න. අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ආයෙත් මේ වගේ අලුත් වීඩියෝ එකක් අරන් එන්නම්. Thank you for watching.